ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට චොක්ලට් දාන්නේ නැතුව ලොකු බ්‍රවුනි කෑලි 16ක්ම පිටිකෝප්ප භාගයකින් හදාගන්න හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ චොක්ලට් බ්‍රවුනි හදන්න අවශ්‍ය කරන්නේ මොනවද හදාගන්නේ කොහොමද කියලා බලමු. බටර් කෝප්ප භාගයක්, බිත්තර දෙකක්, පිටිකෝප්ප භාගයක්, සීනි කෝප්පයක්, unsweetened Coca powder, කෝප්ප 3න් එකක්, වැනිලා තේ හැඳි එකක්, ලුණු තේ හැඳි භාගයක්, බේකින් පවුඩර් තේ හැඳි භාගයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අඟල් 8 ප්‍රමාණයේ බේකින් ට්‍රේ එකකට මේ වගේ පාර්ච්මන්ට් පේපර් එකක් දාලා අරගත්ත කුකී ෂීට් එකක් හරි පාර්ච්මන්ට් පේපර් එකක් හරි දාලා අරගන්න. oven එක ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් වෙන්න තියෙනවා. මේ වගේ මීඩියම් හීට් එකේ බටර් කෝප්ප භාගේ මෙල්ට් කරගන්නවා. බටර් ටික මෙල්ට් වෙන්න තියලා තියෙන්නේ. බටර් ටික මෙල්ට් වෙන අතරේ පිටිකෝප්ප භාගය ස්ට්‍රේනර් එකකට දානවා. unsweetened Coca powder ටිකත් ස්ට්‍රේනර් එකට දානවා. ලුණු බේකින් පවුඩර් ස්ට්‍රේනර් එකට දානවා. පිටි කොකා පවුඩර් ලුණු බේකින් පවුඩර් බෝල් එකකට හලනවා. බටර් ටිකත් මෙල්ට් වෙලා තියෙන ලිප ඕෆ් කරනවා. මෙල්ටඩ් බටර් ටික නිමෙන්න තියෙනවා. මෙල්ට් කරලා නිමුණ බටර් ටික තරමක් ලොකු බෝල් එකකට දානවා. මෙල්ටඩ් බටර් එකට සීනි කෝප්පය දානවා. මෙල්ටඩ් බටර් උත් සීනිත් මීඩියම් ස්පීඩ් එකේ බීට් කරනවා. බටර් සීනි මිශ්‍රණයට බිත්තර දෙක දානවා. සීනි ටික දිය වෙනතුරු මේ ටික බීට් කරනවා. වැනිලා ටික දාලා තත්පර 30ක් විතර බීට් කරනවා. ඊළඟට පිටි එකෙන් ටික ටික එකතු කරලා බීට් කරනවා. පාර්ච්මන්ට් පේපර් එකක් දාපු බේකින් ට්‍රේ එකට බැටර් එක දානවා. ස්පැචුලා එකකින් බැටර් එක ලෙවල් කරනවා. ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 176ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 25ක් 30ක් අතර වෙලාවක් ටූත් පික් එකක් සෙන්ටර් එකට ගහලා ගන්නකොට ක්ලීන් වෙලා එනකල් බේක් කරනවා. විනාඩි 25ක් බේක් කරපු බ්‍රවුනි එක වයර් එකක් උඩ නිමෙන්න තියෙනවා. බ්‍රවුනි එක නිමුණට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට හරි හතරස් කෑලි වලට කපනවා. ඉතින් චොක්ලට් පාවිච්චි කරන්නේ නැතුව පිටිකෝප්ප භාගයක් පාවිච්චි කරලා මේ වගේ ලොකු බ්‍රවුනි කෑලි 16ක්ම කපන්න පුළුවන් වුණා. ඉතින් සාමාන්‍ය ප්‍රමාණයේ බ්‍රවුනි කෑලි නම් 25ක් විතර කපන්න පුළුවන්. ඒ වගේම තමයි මේ චොක්ලට් බ්‍රවුනි එක හරිම රසයි. කටට ගත්ත ගමන් කටේ දිය වෙනවා. ස්නැක් එකකට පාටි එකකට තේ වෙලාවට විතරක් නෙමෙයි අතුරු පසට උනත් අරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මගේ මේ වීඩියෝ එකටත් ගොඩක් කැමති වේවි කියලා. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපි ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.